ඉතින් ඔයත් ගොඩාක් ආදරය කරන ඔයාගේ අම්මට, අක්කට, නංගිට, එහෙමත් නැත්නම් ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට, ඔයාගේ හොඳම යාළුවට උනත් gift කරන්න පුළුවන් මේ වගේ gift එකක්. මෙන්න මේක තමයි පළවෙනි gift box එක. මේ gift box එකේ ගොඩක්ම මම recommend කරන්නේ skin එක ගැන ගොඩාක්ම හිතන කෙනෙක්ට ගොඩක් හොඳයි. මෙන්න මේක තමයි හතරවෙනි gift box එක. මේ box එක ගොඩක්ම ගැලපෙන්නේ travel කරන කෙනෙක්ට. මේක තමයි පස්වෙනි gift box එක. මේ gift box එකේ අනිත් ඒවාට සාපේක්ෂව products වැඩි. products 6ක් තියෙනවා. අයිබෝවන් Slviki media YouTube channel එකට හැමදාම වගේ ගොඩක් ආදරෙන් මම ඔයාව අදත් පිළිගන්නවා. ඉතින් ඔන්න අද ගොඩක් ආස කරන වීඩියෝ එකක් අරගෙන ආවේ. මම ගොඩක් දවසක ඉඳන් හොය හිටියේ මගේ අම්මට, අක්කට, නංගිට, ඒ වගේම මම ගොඩක් ආදරය කරන මගේ හොඳම යාළුවන්ට දෙන්න හොඳ gift collection එකක් හොය හිටියේ. ඉතින් මේ gift collection එකක් හොයන අතරතුරදී මම දැක්කා ජනට ආයුර්වේද වෙතින් හඳුන්වා දීලා තියෙන ඒගොල්ලන්ගේ නවතම gift collection එක. ඇත්තටම කිව්වොත් දැක්ක ගමම මට ආස හිතුණා හරිම මිනි සයිස් එකෙන් මේ gift collection එක තියෙනවා හරිම සාධාරණ මිලකට. මෙන්න මේ වගේ පෙනුමෙන් තමයි මේ gift collection එකේ boxes තියෙන්නේ. ඉතින් මම මේ වගේ boxes 5ක් order කරා. හැබැයි මේ boxes පහේ තියෙන්නේ products වර්ග 5ක්. ඒ කියන්නේ මේක එක එක විදිහට customize කරලා තියෙන්නේ. travel කරන කෙනෙක්ට නම් ඔයා දෙන්න ඕනේ කොයි වගේ productsද? එතකොට office යන කෙනෙක් නම් එයාට ගැලපෙන විදිහට, ඒ වගේම ඔයාගේ අම්මිට ගැලපෙන විදිහට, ඔයාගේ හොඳම යාළුවට, ගොඩක්ම skin care routine එකක් follow කරන්න කැමති කෙනෙක් නම් ඒ කෙනාට කොහොමද දෙන්න ඕනේ? මෙන්න මේ වගේ විදිහට කස්ටමයිස් කරලා තමයි මේ boxes පහ හදලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මම මේ boxes පහම order කරා. ඔයාලට මම පෙන්නන්නම්. ඔයගලන්ට idea එකක් ගන්න පුළුවන් gift දෙන්න ඉන්නවා නම් හරිම ආදරණීය විදිහට. හරිම ලස්සනට ඔයාලට gift කරන්න පුළුවන්. ලස්සන gift collection එකක් තියෙන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලටත් පුළුවන් මේ ටික ඔයාගේ යාළුවන්ට tag කරන්න. මේ gift boxes පහේම කොහොමද ඔයාගේ යාළුවට ගැලපෙන විදිහට, අම්මිට ගැලපෙන විදිහට, අක්කට නංගිට ගැලපෙන විදිහට products තියෙන්නේ කියලා මම ඔයාලට වීඩියෝ එකේ ඩීටේල් කරලා හරියටම පෙන්නන්නම්. දැන් යමු බලන්න. ඉන්න චුට්ටක් මම ඔයාලට boxes පහ පෙන්නන්න. හරිම ලස්සනයි. මෙන්න මේ විදිහට තමයි gift boxes පහම තියෙන්නේ. බලන්න මම නම් හරිය ආසයි මේ gift boxes පහටම. මේ පහේ තියෙන products වලටත් මාර ආසයි. මේ පහටම මම ගොඩාක් ආස වුණාට මේ එකක්වත් මට නෙමෙයි ගෙනාවේ. මම ආදරය කරන අයට gift කරන්න තමයි මම මේ products ඔක්කොම තියෙන මේ boxes පහ ගෙන්නුවේ. හරිම සාධාරණ මිලකට ගන්න පුළුවන්. ඒ නිසා මම හිතුවා මම මෙයාට gift කරන්න කලින් ඔයගලන්ටත් idea එකක් ගන්න මේ ගැන කියන්න ඕනි කියලා. අන්න ඒ නිසා තමයි මම මේ විශේෂයෙන්ම මේ වීඩියෝ කරන්න හිතුවේ. මේ boxes වල තියෙන්නේ මොනවද කියලා දැන් බලන්න යමු. මෙන්න මේක තමයි පළවෙනි gift box එක. මේ gift box එකේ ගොඩක්ම මම recommend කරන්නේ skin එක ගැන ගොඩාක්ම හිතන කෙනෙක්ට ගොඩක් හොඳයි. මොකද අපේ skin එක ලස්සනට තියාගන්න කැමති අයනේ හැමෝම ඉන්නේ. ඉතින් ඔයාගේ skin එක ලස්සනට තියාගන්න ඔයා කැමති නම් ඔයාට පුළුවන් මේක ගන්න. මං හිතන් ඉන්නේ මේක අපේ නංගිට දෙන්න. හේතුව එයා ගොඩාක් ආස කරන products තමයි මේකේ තියෙන්නේ. එයාට ගැලපෙනම විදිහට මේ box එක තියෙනවා කිව්වොත් හරියටම හරි. ඉතින් ඔයා ආදරය කරන girlfriend උනත් tag කරන්න පුළුවන් ඔයාට මේ box එක. ඉතින් මේ box එකේ මොනවද තියෙන්නේ කියලා දැන් බලන්න යමු. මේකේ තියෙනවා මම ආසම කරන දෙකක් තමයි මෙන්න මේක Fair and Natural Sandalwood Facial Pack එකක් වගේම මෙන්න මේ විදිහට Apricot Facial Scrub එකක් තියෙනවා. ඉතින් pack එකයි scrub එකයි කියන්නේ මම මාර මාස කරන products දෙකක්. ඉතින් මේ දේවල් වලට ආයුර්වේදීය විදිහට ලස්සන වෙන්න කැමති කෙනෙක් නම් ඔයාටත් ඉන්නේ. පුළුවන් මේක gift කරන්න. ඉතින් මේ දෙක මේකේ තියෙනවා. ඊට අමතරව මෙන්න මේ Fairness face wash එකයි Fairness cream එකයි මේකේ අන්තර්ගත වෙනවා. ඉතින් මේ box එකේ apricot වලින් තියෙන scrub එකයි, එතකොට sandalwood facial pack එකයි, මෙන්න මේ Fairness cream එකයි, මෙන්න මේ Fairness face wash එකයි, ඊට අමතරව lip balm එකකුත් තියෙනවා. ඉතින් මේ products 1 2 3 4 5. මෙන්න මේ products පහම රුපියල් 1200ක් වගේ හරිම අඩු මුදලකට ඔයාට ගන්න පුළුවන්. මෙතන products තියෙනවා හරියටම 5ක්. මේ පහම ගොඩාක් වටිනවා. මොකද ගොඩක්ම අපේ සමට ගොඩක්ම හොඳ නිසා. ඉතින් ඔයාගේ ආදරණීය කෙනෙක් ඉන්නවා නම් සම ගැන ගොඩක් හිතන මෙන්න මේ gift box එක යට දෙන්න පුළුවන් රුපියල් 1200ක් වගේ හරිම අඩු මුදලකට. ඉතින් ඒක තමයි පළවෙනි gift box එක. අපි යමු දෙවෙනි එක මොකක්ද කියලා බලන්න.
මෙන්න මේක තමයි දෙවනි gift box එක. මේ box එක ගොඩක්ම හොඳයි. ආගේ office යන යාළුවෙක්ට දෙන්න, ආගේ girlfriend office යනවා නම් ඔන්න එයාට දෙන්න ගොඩක් හොඳ gift box එකක් තමයි මේක. මේක රුපියල් 1300ක් වෙනවා. මේකේ products තියෙනවා හරියටම 4ක්. මේ 4 මම මොනවද කියලා පෙන්නන්නම්. මෙන්න මේක තමයි මෙතන තියෙන වැදගත්ම දේ. ඒ තමයි ජැනට් එකේ natural instant glow look එකක් තියෙන BB cream එක. beauty cream එකක් කිව්වොත් හරියටම හරි. මේ cream එක මම ඔයාලට පෙන්නන්නම්. මේකප් කරන ලස්සනට ඉන්න කැමති කෙනෙක් office එකට ලස්සනට යන්න කැමති නම් ඔයාලට මෙන්න මේ BB cream එක පාවිච්චි කරන්න පුළුවන්. මේ BB cream එක ගොඩක්ම හොඳයි. matte finish එකක් තියෙනවා. ආගේ මූණේ හොඳට dots ටිකක් තියලා හොඳට blend කරාට පස්සේ matte finish එකකින් ලස්සන makeup look එකක් ලබා ගන්න පුළුවන්. මෙන්න මේ beauty cream එක තියෙනවා. මෙන්න මේ gift collection එකේ තියෙන මෙන්න මේ gift box එකේ. ඉතින් ඒ නිසා ඔන්න office යන කෙනෙක්ට ගොඩක් හොඳයි. මම නම් කියන්නේ මෙන්න මේ box එක දෙනවා නම් එයා ගොඩක් ආසාවෙන් පාවිච්චි කරයි. ඉතින් මම මේක දෙන්න හිතන් ඉන්නේ මගේ office යන හොඳම යාළුවට. අනිවාර්යයෙන්ම surprise එයා ගොඩක් කැමති වෙයි මෙන්න මේ beauty cream එකක් මේකේ තියෙන නිසා. මේට අමතරව මේකේ තියෙනවා මාරම සුවඳයි body mist එකක් තියෙනවා stay fresh body spray එක. මේක නම් මම කලිනුත් ඔයාලට කියලා දීලා තියෙනවා. මාරම සුවඳක් තියෙන මම පෞද්ගලිකව ආස කරන body spray එකක්. දවස පුරාම ඔයාව නැවුම තියන්න පුළුවන් body mist එකක් තමයි මේ orange bloom කියන්නේ. මම කලිනුත් ජැනට් products ගැන කියද්දි ඔයාලට මේ ගැන කියලා තියෙනවා. ඉතින් ඒක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. මාරම සුවඳයි. ඉතින් මේකත් ගොඩක් වැදගත්. මොකද office එකට ගියාම අපිට ගොඩක්ම සුවඳට දවස පුරාම fresh එකේ ඉන්න පුළුවන්. මේක ඔයා දෙනවා නම් ඔයාගේ යාළුවට. ඊට අමතරව තියෙනවා මෙන්න මේ වගේ deodorant එකක්. මේක stay fresh fairness deodorant එක white rose එක. දවස පුරාම අතට දහඩිය දුගඳ පාලනය කරලා හරිම fresh එකට තියන්න පුළුවන්. හරිම සුවඳයි මේක ඇත්තටම කිව්වොත්. ඉතින් මේ deodorant එකත් මේ gift box එකේ තියෙනවා. මේට අමතරව lip balm එකක් තියෙනවා. මේ lip balm එක ගොඩාක් හොඳයි. මොකද අපේ සාමාන්‍යයෙන් අපි lipstick එකක් apply කරාට පස්සේ ගොඩක් වෙලාවට අපේ lips dry වෙන්න බලනවා. ගොඩක් වෙලාවට නිකන් lips හරිම නිකන් තෙතමනේ නැහැ කියන දේ දැනෙනවනේ. ඉතින් ඔයාලට පුළුවන් CTCR natural මෙන්න මේක මේ වගේ lip balm එකක් පාවිච්චි කරලා lipstick ගෑව හෝ නැතා හෝ කොහොම හරි ඔයාලට දවස පුරාම ලස්සනට වගේ තොල්වල තියෙන පැහැපත් බව ආරක්ෂා කරගන්න මේ වගේ lip balm එකක් පාවිච්චි කරන්න. ඉතින් මේ box එකේ lip balm එක තියෙනවා. beauty cream එක තියෙනවා. එතකොට මම ආසම කරන body mist එකක් මේකේ තියෙනවා. මීට අමතරව deodorant එකක් තියෙනවා. ඉතින් මේ products හතරම රුපියල් 1300යි. ඉතින් මේ box එක office යන ඔයා කැමතිම ඔයාගේ girlfriend ට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් office යන ඔයාගේ හොඳම යාළුවට උනත් ඔයාලට gift කරන්න ගොඩක් හොඳයි. මෙන්න මේ box එක. මම මේක දෙන්නේ මගේ office යන හොඳම යාළුවට. අනිවාර්යෙන්ම එයා ගොඩක් කැමති වෙනවා මේ box එකට නා. ඊළඟ gift box එක තමයි මේ තමයි තුන්වෙනි gift box එක. මේ gift box එක මම නම් දෙන්නේ අපේ අම්මට. මොකද අම්මා ආස කරන විදිහට අම්මට ගැළපෙන විදිහට ගොඩක් හොඳට මේ box එක තියෙනවා. ඒ නිසා මම අපේ අම්මිට තමයි මේ box එක දෙන්නේ. දැන් බලමු මේ box එකේ මොනවද තියෙන්නේ කියලා. මේකේ මම ආස කරන දේවල් තියෙනවා අම්මිට දෙනවා වුණත්. dark circles එන එක ඉතින් ඕනම කෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් නේ. ඉතින් මේක ගොඩක් වයසට යද්දිත් වැඩි වෙන ප්‍රශ්නයක්. dark circles වගේම අපේ under eye tired වෙනාමත් එතකොට මේ under eye darkness එක වගේම wrinkles මේ හැම දෙයකටම ගොඩක් හොඳයි මේ almond under eye dark circle remove එක. ඇත්තටම කිව්වොත් මේක මම අපේ අම්මිට දුන්නට මට හිතෙනවා මේක මටත් ගොඩක් හොඳයි කියලා. මොකද dark circles කියන්නේ අපි ගොඩක් tired වෙනවා නම් අපි computers එක නිතර වැඩ කරනවා නම් නිදි මරනවා නම් ගොඩක් වෙලාවට මේක ගොඩක් හොඳයි. ඔයාගේ under eye dark circles remove කරගන්න වගේම ඔයාගේ ඇසට තියෙන විඩාබර ගතිය නැති කරගන්න. ඉතින් ඒ නිසා මේ cream එක මම අපේ අම්මිට වගේම මටත් ගොඩක් වැදගත් වෙයි කියලා මට හිතෙනවා. ඉතින් මේක තියෙනවා මෙන්න මේක තියෙනවා මෙන්න මේ gift box එකේ. ඊට අමතරව මේකේ තව වැදගත්ම දෙයක් තමයි real papaya no marks face wash එකක් තියෙනවා. ගොඩක් වෙලාවට වයසට යද්දී pigmentations වගේ අපේ මූණේ එන්න ගන්නවනේ. ඉතින් ඒ වගේ දේවල් වලටත් no marks මේ facial wash එක පාවිච්චි කරන්න පුළුවන්. මේක හරියම mini size එකකින් තියෙන චූටි. ඔයාලට පුළුවන් මේකත් මේ box එකේ තියෙනවා. මීට අමතරව මම ඔයාලට කලින් කියලා දුන්නා වගේම මෙන්න මේකේ තියෙන sandalwood facial pack එකක් වගේම apricot facial scrub එකක්. මේ දෙකත් ගොඩක් හොඳයි. සමේ තියෙන ලස්සන වැටි දියුණු කරගන්න, සමේ තියෙන freshness එක ගොඩක්ම ලස්සනට පවත්වා ගන්න, සමේ තියෙන කුණු දුවිලි වත් කරගන්න මේ හැම දෙයකටමත් මේක හොඳයි. දවස පුරාම දහඩිය ගඳින් ඔයාව ආරක්ෂා කරලා දහඩිය පාලනය කරන්න මෙන්න මේ වගේ deodorant එකකුත් තියෙනවා මේ box එකේ. මේ box එකේ තියෙන මෙන්න මේ දම්පාර deodorant එකට මම මාර ආසයි. මාරම සුවඳයි මේක. ඉතින් මේකත් තියෙන නිසා මං හිතුවා අපේ අම්මිට මෙන්න මේ box එක දෙන්න. එතකොට scrub එකයි, pack එකයි, deodorant එකයි
face wash එකයි under eye dark circle remover cream එකයි තියෙනවා. ඉතින් මෙන්න මේ products හතරම රුපියල් 1300කට වට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ box එක අනිවාර්යයෙන්ම අපේ අම්මිට තමයි මම දෙන්නේ. ඒ වලට dark circle remove එක නම් මටත් ගොඩක් වැදගත් වෙයි වගේ. එහෙම වුණොත් අම්මිට දීලා මාත් චුට්ටක් try කරලා බලනවා. ඒක ගොඩක් හොඳ ඇති කියලා හිතනවා. මොකද dark circles වගේම eye tiredness එක මට ගොඩක් තියෙනවා. lap එක දිහා බලාගෙන වැඩ කරද්දි ගොඩක් වෙලාවට නිදි මරනකොට මේ විදිහට අපේ ඇස් යට කළු ගතිය එන්න ගන්නවා. ඉතින් මේක අම්මිට මම මේ box එක දෙනවා රුපියල් 1300යි. ඔයත් ආදරය කරන ඕනම කෙනෙක්ට මේක තෑගි කරන්න පුළුවන්. මේක තමයි තුන්වෙනි gift box එක. මෙන්න මේක තමයි හතරවෙනි gift box එක. මේ box එක ගොඩක්ම ගැලපෙන්නේ travel කරන කෙනෙක්ට. ඉතින් ඔයාලට travel කරන හොඳම යාළුවෙක් ඉන්නවා නම් travel කරන්න ගොඩක් කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ box එක තමයි එයාට ගැලපෙනම gift box එක කියන හේතුව තමයි මේකේ තියෙනවා sunshade එකක්. ඒ කියන්නේ sunscreen එකක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් travel කරද්දී අවුවට යන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම sun protection එකක් පාවිච්චි කළ යුතුමයි. ඉතින් ඒ නිසා මේ gift box එකේ sun protection එකක් තියෙනවා. ඔන්න travel කරන කෙනෙක් නම් ගොඩක් ආසාවෙන් බාරගනි මේ gift එක. මොකද මෙතන sun cream එකක් තියෙන නිසා. ඒ වගේම දවස පුරාම ලස්සනට සුවඳවත් ඉන්න පුළුවන්. මෙන්න මේ විදිහට body mist එකක් පාවිච්චි කරනවා නම් අපි trip එකක් යනකොට උනත් හරියම fresh එකේ යාට ඉන්න පුළුවන් දවස පුරාම body mist එකක් පාවිච්චි කරනවා නම්. ඉතින් ඒකත් මේ box එකේ තියෙනවා. ඊට අමතරව දවස පුරාම දැන් අපි travel කරනකොට දහඩිය දානවා. ඉතින් දහඩිය දුඟද කියන ප්‍රශ්නේ එතකොට නිතරම එන්න බලනවානේ. ඉතින් ඒකට හරියන Fairness deodorant එකක් තියෙනවා. මේක perfume deodorant එකක්. සුවඳ වගේම ඔයාගේ අතට දහඩිය පාලනය කරලා දුඟදත් නැති කරන්න ගොඩක් හොඳ නිසා ඔන්න travel partnerට මේක දෙන්න එයා ගොඩක් කැමති වෙයි. මීට අමතරව face wash එකක් තියෙනවා. මේක mini size එකෙන් තියෙන්නේ. ඉතින් travel කරන කෙනෙක්ට හරි ලේසි මේක. මොකද හරියම චූටි නිසා portable නිසා ගෙනියන එකත් හරි ලේසි. no mark face wash එකකුත් තියෙනවා. මීට අමතරව lip balm එකකුත් තියෙනවා. ඉතින් ඔයා හිතන්න මේ products 1 2 3 4 5. මෙතන products 5ක් තියෙනවා. මේ products පහම රුපියල් 1300ක් වගේ මුදලකට ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් travel කරන කෙනෙක් ඉන්නවා නම් travel partner කෙනෙක් ඉන්නවා නම් හරි ආදරෙන් ඔයාට gift කරන්න පුළුවන් මේක. මේ gift එක දෙන්නේ මගේ හොඳම යාළුවෙක් ඉන්න එයා travel කරනවා නිතරම. ඉතින් එයාට මම මේ gift එක දෙනවා අනිවාර්යයෙන්ම. එයා ගොඩක් කැමති වෙයි. මොකද එයා ගොඩක් ආස වෙන දේවල් මේ gift box එකේ තියෙන නිසා. ඉතින් එයා වෙනුවෙන් තමයි travel කරන මගේ travel යාළුවට තමයි මම මේ box එක order කරලා ගෙන්න ගත්තේ. රුපියල් 1300යි. products 5ක් තියෙනවා. ගොඩක්ම හොඳයි. ඔයාටත් පුළුවන් මේක try කරලා බලන්න. ඔයාගේ යාළුවව ලස්සනට තියන්න. ඒ වගේම එයා ගොඩක් සතුටිනුත් මේක බාරගනි. මේක තමයි පස්වෙනි gift box එක. මේ gift box එකේ අනිත් ඒවාට සාපේක්ෂව products වැඩි. products 6ක් තියෙනවා. මේ 6ම රුපියල් 1500ක් වෙනවා. මේකේ තියෙන්නේ ඕනම ලස්සනට ඉන්න කැමති කෙනෙක්ට මේක ඔයාලට gift කරන්න පුළුවන්. මම මේක gift කරන්න හිතන් ඉන්නේ මගේ අක්කට. මොකද මගේ අක්කා ගොඩක් ආසයි ලස්සනට ඉන්න. ඉතින් එයාට ලස්සනට ඉන්න වැදගත් වෙන body care products උත් මෙතන තියෙනවා. ඒක තමයි මේ box එකේ තියෙන විශේෂත්වය. මේකේ තියෙන ගොඩක් products මම පාවිච්චි කරලා තියෙනවා. ඔයාලට review උත් ගොඩක් ගෙනත් දීලා තියෙනවා. ඒ නිසා ඉතින් ගොඩක්ම ලොකු දෙයක් හිතන්න දෙයක් නැහැ. ලස්සනට ඉන්න කැමති කෙනෙක්ට ඔයාට gift කරන්න පුළුවන් මෙන්න මේ box එක. මේකේ තියෙන්නේ මොනවද කියලා බලමු දැන්. මේකේ තියෙනවා Fair and Natural Fairness body lotion එක. හරිම සුවඳයි මේක. මම නම් මාසයි. හරිම ලේසියෙන් මේක ඔෆිස් උනත් යට අරන් යන්න පුළුවන්. හරි පොඩියට තියෙනවා Fairness face wash එක. ඉතින් මේකේ පොඩි එකක් තියෙනවා. මේකත් ගොඩක් වැදගත්. එයා ගොඩක් ආසයි. ඒ වගේම මේකේ තියෙනවා මෙන්න මේ වගේ deodorant එකක්. මේක Fairness deodorant එක. මේක Stay Fresh Fairness deodorant එක දවස පුරාම ඇත්තට දහඩිය දුගඳ පාලනය කරලා හරිම fresh එකේ තියන්න පුළුවන් නිසා මම දන්නවා අක්කා මේකටත් ගොඩක් කැමති වෙයි කියලා. ඉතින් මේකත් තියෙනවා මේ box එකේ. ඒ වගේම දවස පුරාම සුවඳවත් ඉන්න මං ආසම් කරන body mist එක තියෙනවා. මේක නම් මං කොහොමත් ආසයි. මානම සුවඳයි දවස පුරාම ලස්සනට. ඒ වගේම වට සුවඳවත් හරිම fresh එකේ ඉන්න පුළුවන් මේ වගේ body mist එකක් පාවිච්චි කරනවා නම්. ඉතින් අපේ අක්කේ අනිවාර්යයෙන්ම කැමති වෙයි මේ body mist එකත් මේ box එකේ තියෙන නිසා. Pink Rose Vitamin E Nourishing Cream එකක් තියෙනවා. මේක vitamin E කියන්නේ අපේ සමේ තියෙන අර සාමාන්‍ය සමට වියලි ගතියක් තියෙනවා නම් මොයිස්චර් ගතිය වැඩි කරගන්න ඕනම සමයකට ලස්සනට පාවිච්චි කරන්න පුළුවන් cream එකක් මේක. ඉතින් මේ cream එකත් අක්කා ගොඩක් මම දන්නවා මේ දවස්වල cream එකක් හොයන නිසා මෙන්න මේ cream එක පාවිච්චි කරලා බලන්න. මේක ගොඩක් හොඳයි. vitamin E තියෙන නිසා අපේ සම ටිකෙන් ටික වයස්ගත වෙනකොට ඇතිවන ප්‍රශ්න ගැටලු ගොඩකට විසඳුම ලබා ගන්න පුළුවන් මේ Pink Rose Vitamin E cream එක පාවිච්චි කරොත්.
ඒ නිසා එයාට ගොඩක් හොඳයි. එයා මේ ක්‍රීම් එකටත් ගොඩක් කැමති වෙයි. ඉතින් මේ බොක්ස් එකේ මීට අමතරව ලිප් බාම් එකකුත් තියෙනවා. එතකොට මේ බොක්ස් එකේ ලිප් බාම් එකයි, pink rose vitamin E ක්‍රීම් එකයි, body mist එකයි, face wash එකයි, ඒ වගේම Fianos deodorant එකයි, මෙන්න මේ body lotion එකයි තියෙනවා. ඉතින් බලන්න products ඔක්කොම තියෙනවා මෙතන 1 2 3 4 5 6ක් තියෙනවා. ප්‍රොඩක්ට්ස් 6ක් තියෙනවා. මේ ප්‍රොඩක්ට්ස් 6ම රුපියල් 1500ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් අපේ අක්කිට තමයි මම මේක දෙන්නේ. ලස්සනට ඉන්න කැමති ඕනම කෙනෙක්ට ඔයාලට gift කරන්න පුළුවන්. මෙන්න මේ box එක. ඉතින් ඒකත් ගොඩක් ලොකු විශේෂත්වයක්. ඉතින් ඔයාත් ගොඩක් ආදරය කරන ඔයාගේ අම්මට, අක්කට, නංගිට, එහෙමත් නැත්නම් ඔයාගේ girlfriendට, ඔයාගේ හොඳම යාළුවට උනත් gift කරන්න පුළුවන් මේ වගේ gift එකක්. ඉතින් කිසිම හේතුවක් වෙන්න නැතුව උනත් ඔයාලට පුළුවන් gift එකක් දීලා ඒක නම surprise කරන්න. එහෙමත් නැත්නම් බර්ත්ඩේ එකක්, ඇනිවර්සරි එකක් ඕනම දෙයකට දෙන්න පුළුවන්. ඉතාමත් අඩු මුදලකට ගොඩක් බොක්ස් එකේ ගොඩක් ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ කලෙක්ෂන් එකක් තමයි මේක. ඒ නිසා ඔයාට මම දෙන්න කලින් තමයි මගේ යාළුවට, අම්මිට, අක්කිට, නංගිට දෙන්න කලින් තමයි මම මේ රිවිව් එක කරේ. ගොඩක් හොඳයි. මොකද මම ඕඩර් කරලා ගෙන්න ගත්තේ ඒ අයට දෙන්න. මොකද විශ්වාසයෙන් ඉතින් පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඉතින් ජලට ආයුර්වේද ප්‍රොඩක්ට්ස් ඔක්කොම හොඳයි. ඔයාට පුළුවන් මේ බොක්ස් වලින් කැමති ප්‍රොඩක්ට්ස් ටික දාලා ඉවරලා බොක්ස් එක හදාගෙන ඔයාගේ යාළුවන්ට gift කරන්න. ඉතින් ඒ නිසා මේ වගේ තවත් වැදගත් වෙන වටිනා වීඩියෝ අරගෙන මම ඉදිරියටත් එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලිංගත කමේ මාත් සමග රැඳී සිටින්න. ගොඩක් ස්තුතියි. හැමෝම පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. බයි.